ආයුබෝවන් ලා ඇකඩමි YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔය තාමත් channel එක subscribe කරන්න නැත්නම් දැන්ම subscribe කරන්න. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ PowerPoint වලින් QR code එකක් හදාගන්නේ කොහොමද කියලායි. ඒකට මුලින්ම PowerPoint එකක් open කරගන්න. ඊට පස්සේ මෙතන insert tab එකේ තියෙනවා get add-ins කියලා එකක්. අන්න ඒකට click කරන්න. ඊට පස්සේ මෙතන search bar එකේ QR code කියලා ගහන්න. ඊට පස්සේ මෙතන අත් කාචේ උඩ click කරන්න. ඊට පස්සේ අපිට ගොඩාක් ඒවා ඇවිල්ලා තියෙනවා. ඒකෙන් ගැලපෙන එක තමයි මේ මුලින් තියෙන QR for office කියන එක. QR for office කියන එකේ දකුණු පැත්තේ තියෙන add button එක උඩ click කරන්න. ඊට පස්සේ ආයෙ continue කියලා දෙන්න. දැන් අපේ PowerPoint window එකේ දකුණු පැත්තේ QR for office කියලා window එකක් ඇවිල්ලා තියෙනවා. දැන් අපිට QR code එකක් හදාගන්න පුළුවන්. මම මගේ YouTube channel එකට QR code එකක් හදාගන්න විදිය පෙන්නන්නම්. ඒකට YouTube channel එකට ගිහිල්ලා මෙතන උඩ තියෙන link එක click කරලා copy කරලා ගන්න. ඊට පස්සේ ආයෙ PowerPoint එකට ගිහිල්ලා enter the URL text you would like to encode කියන එකේ ස්ථානයේ paste කරන්න. දැන් මෙන්න පල්ලෙයෙන් ඇවිල්ලා තියෙනවා මගේ YouTube channel එකට අදාළ QR code එක. ඊට පස්සේ මෙතන insert කියලා දෙන්න. මෙන්න අපේ QR code එක නිර්මාණය වුණා. මෙතන size එක දෙන්න පුළුවන් ඕන මම medium කියලා දීලා තියෙනවා. මෙතන පාට දෙන්නම් 125යි, high නම් 130යි නම් low 107යි කියලා තියෙනවා. අපි medium size එකේ QR code එකක් හදාගත්තා. මෙන්න මේ විදිහට තමයි අපි QR code එකක් හදාගන්නේ. දැන් ඔයාලටත් ලේසියෙන්ම මේක කරන්න පුළුවන්. එහෙනම් මගේ වීඩියෝ එක මම මෙතනින් ඉවර කරනවා. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් like එකක් දාන ගමන් channel එකත් subscribe කරන්න. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දාපුවාම notification එකක් එනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්.